හලෝ කොහොමද යාළුවනේ? සුබ උදෑසනක්. පේනව නේද මේ කවුද ඉන්නේ කියලා? හරිම ලස්සනයි නේද එයා? අපේ ගේ ඉස්සරහා අපිට පේන විව් එක තමයි මේ. ඒ ඔස්සේ වදුරු රාළ කෙනෙකුත් ඇවිල්ලා, එක්කෙනෙක් නෙමෙයි රංචුවක්ම ඉන්නවා. ඊට පස්සේ හරක් යාළුවෝ ටික. ඒගොල්ලොත් ඉස්සරහා ඉඳගෙන හිටියා. ඉතින් ඔන්න අද මම උදෙන්ම කෑම හොයන්න ලෑස්ති වුණා. අපි නිවාඩු දවසට අපි කැමති ආසම දේවල් හදාගෙන කනවනේ. නෑ අදත් ඒ වගේ දවසක්. ඉතින් ඔන්න මේ මං ගත්ත බඩු ටික තමයි මං මේ ඔයගොල්ලන්ට පෙන්නන්නේ. ඉතින් කොහොමද මේ ඉන්නේ මම. ඔන්න මං බත් එක තෙම්පරාදු කරන්නයි යන්නේ. පේනව නේද? ඔයගොල්ලන්ට නිවාඩු දවසට ඔයගොල්ලොත් මේ වගේ ඇති නේද? ඔයගොල්ලෝ කන්න ආස දෙයක් හදාගෙන හරිම නිදහසේ ඉන්නව නේද? ඉතින් ඒ අතර පොඩි වැස්සකුත් ආවොත් හරිම ලස්සනයි ඉතින් දවස. මම මෙන්න මේ විදිහට කහ බතක් හදාගත්තා. ඒක හදලා ඉවර වෙලා ඔන්න කන ගමන් මං ගියා බලු යාළුවෝ බලන්න. පේනව නේද මෙයාලා? හරිම ෂෝක් එයාලා ඉතින්. හරිම එකතුයි. ඒගොල්ලන්ගේ හිනාව හරිම ලස්සනයි. හරි, ඔන්න අද දවසෙන් ටිකක් මම මේ ගෙනාවේ ඔයගොල්ලන්ට. මං ආයේ ඔයගොල්ලන්ට තව චූටි වීඩියෝ එකක් ආයේ නිවාඩු දවසක හම්බෙමු. බයි.